මම සිරිපාල වරාවිට අපි මේ දකුණට ආවෙන එක මේ මාළුවේ මුල් තියාල එකක් හදන්න යන්නේ. මේ ඒකට අවශ්‍ය දේවල් තමයි මෙන්න මේ ඊට පස්සේ වතුර පොඩ්ඩක් එකතු කරනවා. හොඳට කලවම් කරගන්න ඕන. මේ කරලා දැන් අපි මාළු ටික ඒක උඩින් අඩු කරගන්න කලවම් කරගත්තා. ඊට වතුර පොඩ්ඩක් එකතු කරගන්න ඕක තැම්බෙන්න. දැන් දාලා තියන්න. ඒක බිත්තර ගන්න කරන්න පුළුවන්. දැන් ඔහි තියෙන දේ. මේක අඩිය අල්ලනවාට විනාඩි 5න් 5ට වගේ හොලවන්න ඕන මේ ලිපේ තියෙන. දැන් අරලා තමයි බලමු. දැන් වතුර හැදුනට පස්සේ අරලා තියන්නත් ඕන ඔය විදිහට. අරලා තම්බන්න ඕන. හිඳෙන්න. දැන් මේ මාළු ඇඹුල සාමාන්‍යයෙන් හිඳිලා තියෙන්නේ නේ භාගයට එන තා චූට්ටකින් වගේ බාන්න පුළුවන්. ඒ විදිහට ඇවිල්ලා තියෙන්නේ. දැන් මේක තා
ගාන පදමට වගේ ඇවිත් තියෙන තා පොඩ්ඩක් වගේ තිබුණා. මේක තා පොඩ්ඩක් හින්දෙන්න විතරයි අවශ්‍ය. දැන් මේ මාළු ඇඹුල් පොඩ්ඩක් මේක ලුණු ඇඹුල් පොඩ්ඩක් බලන්න ඕන. දැන් මාළු ඇඹුල හොඳට තැම්බිලා තියෙන්නේ. හිඳිලා පොඩ්ඩක් තෙත ගතිය යාන්තම් තියෙන වගේ ගන්න ඕනේ. නැත්නම් මාළු කෑලි කැඩෙනවා. හොඳ ගන්නට ඇවිල්ලා තියෙන්නේ.